සුබ දවසක් හැමෝටම. ඉතින් අද කතා කරමු පුදුම හිතන නගරයක් ගැන. ඒ වෙන කොහෙවත් නෙවෙයි. මම මේ ජීවත් වෙන බොලොඤ්ඤා නගරය ගැනම. ඇත්තටම බොලොඤ්ඤා නගරය කිව්වම පුදුම හිතන නගරයක්. ඒකට හේතුවක් වෙන්නේ මේ නගරය තුල දී වෙච්ච දේවල් ගොඩයි. එහෙම නැත්නම් දැවැන්ත චරිත බොහොමයක් ඉන්නවා. විශේෂයෙන්ම කියන්න ඕනේ මතක් කරන්න ඕනේ චරිතයක් තමයි ගුගුලියෙල්මෝ මාර්කෝනි. අපි දන්නවා මුළු ලෝකෙටම රේඩියෝ මුලින්ම හඳුන්වලා දුන්නේ ගුගුලියෙල්මෝ මාර්කෝනි කියලා. 1874 උපදින ගුගුලියෙල්මෝ මාර්කෝනිගේ මුල්ම නිවස තිබ්බේ මෙන්න මේ බොලොඤ්ඤා චෙන්ත්‍රකේ යාබදව. අදටත් ඒක තියෙනවා. වර්තමානයේ වෙද්දී පුරාවිද්‍යාවට අදාළ දේවල් ඉගෙන ගන්න ශිෂ්‍යයන් වෙනුවෙන් ඒ ස්ථානය වෙන් කරලා තියෙන්නේ. ඒ වගේම තමයි දැන් මම මෙතන ඉන්න ස්ථානය විශේෂයි. මෙතනට කියන්නේ පියස්ස ගල්වානි කියලා. ගල්වානි කියන්නේ එසේ මෙසේ කෙනෙක් නෙමෙයි. ලුයිජි ගල්වානි. මුළු ලෝකෙටම විදුලිය සංසරණ පද්ධතිය හොයලා දුන්නේ මෙන්න මේ ලුයිජි ගල්වානි. ඔයාලා හිතන්නකෝ බෙන්ජමින් ෆ්‍රැන්ක්ලින් විදුලිය හොයාගත්තත් ලුයිජි ගල්වානි තමයි තවත් තැනකින් තවත් තැනකට විදුලිය යවන්න පුළුවන් කියලා හොයාගත්ත චරිතය වෙන්නේ. 1737 තමයි ලුයිජි ගල්වානි උපදින්නේ. ඉතින් ඇත්තටම මේ බොලොඤ්ඤා නගරේ පුදුම ස්ථානයක්. ඉතින් අද මේ වෙනකොට වර්තමානයේ වෙද්දී ලුයිජි ගල්වානිගේ පිළිරුවක් තියෙනවා. හැමෝටම බලා ගන්න මේ නගරේ පුරා ඇවිදින හැමෝටම දැක ගන්න පුළුවන් විදිහට නිර්මාණය කරලා තියෙනවා, ඉදි කරලා තියෙනවා. තාම ලස්සන පිළිරුවක්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. තවත් විශේෂ වූ තැන් කීපයක් තියෙනවා. අපි තව ටිකකින් යම් බලන්න. ඒ තැන් මොනවාද කියලා. ලෝකේ මුල්ම විශ්වවිද්‍යාලය ආරම්භ කරලා තියෙන්නේ බොලොඤ්ඤා නගරේ 1037. ඉතින් මගේ මේ පිටුපසින් පේන්නේ ලොව මුල්ම විශ්වවිද්‍යාලය. අපි යම් බලන්න. මේ බොලොඤ්ඤා නගරේ තවත් විශේෂ වූ දෙයක් තියෙනවා. ඔයාලා දන්නවද ලෝකේ ඉපිරිණිම කුළුණු දෙක අදටත් තියෙන මේ බොලොඤ්ඤා නගරේ කියලා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ කුළුණු දෙකේ නම තමයි අසිනෙල්ලි සහ ගරිසෙන්ඩා. ඉතින් මේ ගරිසෙන්ඩා සහ අසිනෙල්ලි කියන කුළුණු දෙක මේ වෙනකොට මුළු ඉතාලියම ප්‍රසිද්ධයි. මේක හදලා තියෙන්නේ 1100ත් 1200ත් කාල පරාසය තුල තමයි මේවා ඉදි කරලා තියෙන්නේ. තමන්ගේ ධනවත් බව පෙන්වන්න කියලා තමයි ඉතිහාසයේ සඳහන් වෙන්නේ. ඔයාලට මම මුලින්ම වැදගත් කරුණු දෙකක් ගැන කතා කරුවා. දැන් කතා කරන්න යන්නේ තවත් වැදගත් දෙයක් බොලොඤ්ඤා නගරය ගැන. ඉතින් ඒක තමයි මම ඔයාලට කියන්නේ බොලොඤ්ඤා පුදුම මිත්‍ර නගරයක් කියලා. දැන් බලමු මොකද්ද කියලා. ඔයාලට පේනවද මේ මොනවද තියෙන්නේ? මේ තියෙන්නේ ducati. ඉතින් හිතන්නකෝ ලෝකේ මේ වෙනකොට ducati බයික් කිව්වම මේ ලෝක ප්‍රකට වෙලා තියෙන්නේ. ඕනම ධනවතෙක්ගේ ගෙදරක ducati මොටර් සයිකලයක් තියෙනවා. මම එහෙම කිව්වේ ducati කිව්වම ආස නැත්තේ කවුද?
ඉතින් ලංකාවේ මුදලින් ගත්තම මිලියන ගණනකට වඩා අධිකයි මේ මොටෝ සයිකලයක්. ඔයාලා දන්නවද මේ දුකාති සමාගම උපදින්නේ බොලොඤ්ඤා නගරේ 1926. මුලින්ම මේකට මුල් වෙන්නේ සහෝදරයෝ කීප දෙනෙක්. එක්කෙනෙක් තමයි අන්තෝනියෝ කවල්ලියේරි දුකාති. අනිත් එක්කෙනා තමයි අද්‍රියානෝ කවල්ලියේරි දුකාති. අනිත් එක්කෙනා තමයි මාර්චෙල්ලෝ කවල්ලියේරි දුකාති. මේ සහෝදර තුන්දෙනා එකතු වෙලා තමයි මේ දැවැන්ත සමාගම පටන් ගන්නෙ. අද වෙනකොට ලෝකේ දැවැන්ත මිලියන බිලියන ගණන් ඔයලා ඉවරයි. කොරෝනා සමයේ මුළු ලෝකෙම අඬා වැළපෙද්දි යූරෝ මිලියන 800 ගානකට වඩා හෙව්වා ආදායම 2021 වෙද්දි මේ දුකාති සමාගම. ඒතර ඔයාලා හිතන්නකෝ මොන ධනවත් නගරයක්ද කියලා බොලොඤ්ඤා කියන්නේ. අපි තවත් කතා කරමු මේ බොලොඤ්ඤා නගරේ විශ්මිත දේවල් ගැන. මොටෝසයිකල් විතරක් නෙමෙයි තවත් විවිධ නිෂ්පාදන කරලා තියෙනවා ලෝකේ මේ වෙනකොට මිනිසුන්ට මිලදී ගන්න. මොටෝ බයික් එකක් ගන්න බැරි වුණත් කැප් එකක් හරි ගන්න පුළුවන් විදියට දුකාති සමාගම දුර හිතලා තියෙනවා. මේ තියෙන්නේ ඒවා තමයි. ඔයාලා දන්නවද ඊළඟ කාරණය ෆෙරාරි කිව්වම මේ ලෝකේ නොදන්න කෙනෙක් නැහැ. ධනවත් මිනිස්සු එකතු කරන වාහනයක් තමයි ෆෙරාරි කියන්නේ. ඉතින් ෆෙරාරි එන්සෝ ෆෙරාරි මං හිතන විදිහට මගේ මතකයේ හැටියට එන්සෝ ෆෙරාරි තමයි. ඉතින් මේ ෆෙරාරි උපදින්නේ නිෂ්පාදනය කරන්නේ මේ බොලොඤ්ඤා නගරයට යාබද වෙන තවත් ලස්සන සුන්දර නගරයක් තියෙනවා මෝදනා කියලා. ඉතින් මේ මෝදනා නගරේ තමයි ෆෙරාරි හදන්නේ. හිතන්නකෝ ඉතින් බොලොඤ්ඤා නගරයට එයා පැත්තේ ගමු. කෙටියෙන්ම කිව්වොත් ඒක නෙමෙයි දැන් කියන්නේ. ඔයාලා දන්නවද බොලොඤ්ඤා නගරේ තමයි lamborghini නිෂ්පාදනය කරන්නේ. 1963 තමයි මේ සමාගම ආරම්භ කරන්නේ මේ වාහන කියලා කිව්වට ඉස්ලාම ට්‍රැක්ටර් තමයි lamborghini හදලා තියෙන්නේ. ඉතින් ෆෙරුච්චෝ මට මතක විදිහට ෆෙරුච්චෝ lamborghini වාහන නිෂ්පාදනය කරන්න ගන්නේ. අද මේ වෙනකොට ලෝකේ ඕනම ධනවතෙක් ගාව lamborghini වාහනයක් අනිවාර්යෙන්ම තියෙනවා. පෙලක් අය lamborghini කියනවා තව කට්ටිය lamborghini කියනවා. ඒ කොහොම වුණත් මේ ධනවත් නගරේ තමයි මේ හැමදේම සිද්ධ වුණේ. ඉතින් අපි ලස්සන වීඩියෝ එකකින් නැවතත් මුණ ගැහෙමු. මේ tattoo and travel